අපි දැන් රවුමක් ඇඳ ගන්නයි යන්නේ. දැන් ඊට පස්සේ ඒ රවුම ඇතුලේ කැමති විදිහට හැඩතල ඇඳගමු. කොටුවක් වෙන්නත් පුළුවන්, ත්‍රිකෝණාකාර හැඩයක් වෙන්නත් පුළුවන්. පුතාලට කැමති විදිහට මේ වගේ ලස්සනට චූටි චූටි හැඩතල ඇඳ ගන්නත් පුළුවන්. දැන් පුතාලා ළඟ තියෙන පැස්ටල් හරි පාට පැන්සල් වලින් හරි මේක ලස්සනට පාට කරගන්නත් පුළුවන්. දැන් අපි මේක කපා ගමු. අපි කපාගත්ත රවුම මැද්දෙන් මෙන්න මේ විදිහට කපා ගන්න. දැන් පුතාලට පේනවා නේද මේක දෙපැත්තට අරින්න පුළුවන් කියලා. දැන් මෙහෙම කපාගත්ත රවුමේ එක පැත්තක් උඩට හිටින්නත් අනිත් පැත්ත යටට හිටින්නත් ගම් ගාලා අලව ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් පුතාලට ස්ටෙප් කරන්නත් පුළුවන්. දැක්කද? දැන් එතකොට ඒක කුප්පියක් වගේ එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ බලන්න. අපි දැන් ඒක පැත්තකින් තියනවා. අපි තව A4 එකක් අරගන්නවා. දැන් මේ A4 එක අපි දෙකට මැද්දෙන් නවා ගන්නවා. මොකද අපිට මෙච්චර ලොකු A4 එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපි දැන් ඒක කපා ගන්න. එක කෑල්ලක් අපි අයින් කරලා දිනවා පැත්තකින්. A4 එක චූටි කෑල්ලක් මෙන්න මේ විදිහට නවාගෙන මෙන්න මේ විදිහට කෑල්ලක් ඇඳ ගන්නවා. හරියට ඔළුවක භාගයක් වගේ. අපි දැන් ඒක කපා ගමුකෝ. බලන්න. දැන් එක පැත්තයිනේ අපි ඇඳගෙන තියෙන්නේ. අපි දැන් ඒකේ අනිත් පැත්ත ඇඳගමු. හරි. අපි දැන් ඒක පැත්තකින් තියනවා. ඊට පස්සේ මේ කැපිච්ච කෑල්ල අපි මෙහෙම නවාගෙන අපි මේ කෑල්ල අයින් කරලා දාමු. දැන් මේක අපි හතරට නවා ගන්නවා. මේක හතරට නවාගෙන අපි මෙන්න මේ විදිහට කකුලක හැඩයක් එන විදිහට අපි ඇඳ ගන්නවා. දැන් අපි ඒක කපනවා. මෙතනින් චුට්ටක් අපි කපලා අයින් කරනවා. මොකද අපිට මේ කෑලි වෙන් වෙලා ගන්න ඕන නිසා. දැන් ඒ වගේ කෑලි හතරක් තියෙනවා අපිට. අපි ඒ හතර ඇඳගමු. හරිද? දැන් මේ වගේ හතරකුයි මෙහෙම කෑල්ලකුයි දැන් තියෙන්න ඕනේ වට. අපි දැන් මේ ටික ඔක්කොම පොඩ්ඩක් අයින් කරගමුකෝ. දැන් බබාලට තියෙන්නේ මෙන්න මේ වගේ තියෙන කෑල්ලට ගම් චුට්ටක් ගාගෙන
කලින් හදාගත් එකේ මැද්දට වෙන්න මෙන්න මෙහෙම කරලා අලවන්න. මේ තියෙන්නේ මෙන්න මේ විදිහට අපි අලව ගන්නවා. ඊට පස්සේ කකුල් වලට ගම් ගගා මෙන්න මේ විදිහට අලව ගන්න. කකුල් හතරම අලව ගන්න ඕනේ. අපි දැන් මෙයාට ඇස් දෙකක් අඳිනවා. ඒ වගේම කකුල් වලට මෙන්න මේ වගේ කැරි ටිකක් අපි ඇඳ ගන්නවා. අපි දැන් මෙයාට චූටි කටකුත් අඳිමු. දැන් මේ කවුද මේ අපි හදලා තියෙන්නේ? ඉබි පැංචෙක්ව නේද? ලස්සන ඉබි පැංචෙක්ව. දුවල පුතාලටත් පුළුවන් මේ වගේ ලස්සන ඉබි පැංචෙක්ව හදාගන්න. හදලා යාළුවන්ට පෙන්නන්න පුළුවන්. එහෙනම් පුතේ දුවේ අදට මේ වීඩියෝ එකේ මම සමුගන්නවා. තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.